හැමදාම එක්සත් ජාතික පක්ෂය ඔය ක්‍රියාදාමයේ තමයි කතා කරන්නේ කොහොමත් ඒ නිසා ආණ්ඩුවක් වැඩ කරනකොට ආණ්ඩුවට විරුද්ධ හැම වෙලාවෙම විපක්ෂය ඔය අදහස් ඉදිරිපත් කරනවා ඉතින් ඒකට අපි කලබල යුතු නැහැ මේ රටේ සෞඛ්‍ය අංශ දේශපාලනීකරණය වෙලා නැහැ රාජ්‍ය සේවයේ දේශපාලනීකරණය වෙලා නැහැ ඒ අය කතා කරන්නේ නිවැරදිව ඒ අය දන්න දත්ත මත ඒ නිසා ඒ මත අපි විශ්වාසය තියනවා මිසක දේශපාලඥයන් කියන කාරණා මත අපි විශ්වාස තිබිය යුතු නැහැ කියලා මම විශ්වාස කරනවා මොකද සෞඛ්‍ය අංශ දේශපාලනඥයෝ කියන විදිහට ගණන් අඩු කරලා කතා කරන්නේ නැහැ